ලංකාවේ ජනප්‍රියම ටෙලිනාට්‍ය සහ වැඩසටහන් නැරඹීමට සිරස ටීවී YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. නවත්තන්නේ නැතුව මේ බෙහෙත් ටික දිගටම ගන්න ඕනේ. හොඳයි මහත්තයා. අපි යන්න පුතේ. ඉලෙනයි තමයි. හොඳයි. මේ කරෝලිස්ගේ කෙලි නේද? වාඩි වෙන්නකෝ. දැන් කොහමදල මේ තාත්තගේ කකුලේ? කැක්කුම නම් අඩුයි කියලා තාත්තා කියනවා. ඒ තිදිමුම අඩුවක් නෑ මාමේ. අපි තව ටිකක් මේ බෙහෙත්ම කරලා බලමු. මං තව කසායක් ලීලා දෙන්නම්කෝ. ඒකත් මේ බෙහෙත් එක්කම දෙන්න ඕනේ. හොඳයි මම. මේ බෙහෙත් ටික බීලා අඩුනේ නැත්තම් සුමානගෙන් විතර එන්න ආපහු. හැබැයි එනකොට ලෙඩාවත් එක්කගෙන එන්න පුළුවන් නම් තමයි හොඳ. අර මේ කකුල තවන එක අඩුවක් නැතුව කරනව නේද? ඔව් මාමේ හැමදාම හවසට කකුල තවනවා. ඒක දිගටම කරෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි නහරවැල් පණේ. ඕකේ මේ හොයාගන්න බැරි බෙහෙතක් තිබුණොත් මට ඇවිල්ලා කියන්නකෝ. මං අල්ලපු ගමෙන් ගෙනලා දෙන්න. හොඳයි මාමේ. එහෙනම් මං ගිහින් එන්නම් මාමේ. හා හා හොඳයි හොඳයි. මේ සල්ලි නම් ඕනේ නෑ ළමයෝ. කමක් නෑ මාමේ ගන්න. අකගෙන් ගහන්න අරහ යන්න එනවද කියලා පස්සේ බැරිය තව කල් තියෙනවනේ. කොහේ යන්න දම්මි? පොඩි අක්ක එක කොළඹ යන්න රූපරජිනි තරඟෙට. අනේ අනේ මට නම් බෑ ඌව යන්න. ඔය ලෑස්ති කරගත්තාම මේ අනේකයි මන්නේ ඌට. මට තනියම යන්න පුළුවන්. මම්මේ අම්මා කියපනි සෑහුවේ. මට කවුරුත් ඕනේ නැහැ. හැබැයිට කුසුමේ උඹට බැරිද නංගිත් එක්ක එදාට යන්න? මම්මේ යන්න ඕනිම කියන හන්දයි කිව්වේ. ඕනේ නම් මේ පුංචි කීවත් එක්කම් ඵලයන්කෝ. කොහෙද ඔක තියෙන්නේ? ඔය කොළඹ ලොකු හෝටලයක. උඹ දැක්කද අන්තිමට තේරිලා ඉන්න විස්ස? ඒ අතරින් නංගි හරි හැඩයි නේද? තෑගි හැමත් ලැබෙයි. ඔය නාඳුනන තැන්වල ගිහිල්ලා කීය වෙයිද? කොහොම දෙන්නේ? මන් දන්නේ නෑ. රෑවුනොත් ඔය නංගිගේ යාළුවෙක් ඉන්නවා කියන්නේ නුගේ ගොඩද කොහෙද? ඔය ලියුම් මේවලා යාළු වෙච්ච ළමේ
Eh, unah tinna beri ya. Honey mandangnya. Mama kini hindu mah yan na. Oh, kok hei tina mudukku asih dekila kau udah dani. Kara kekata kia aku itu gani itu dan neni itu. Kara ini? Apa basi kian na? Rayu nu tama para tin. Mat bayu nu dani tenggel lagi. Miki mimi erin na hadan awani. Citra party itu na tinna puluang kian ini lesi em. Ecer aida ngadu. Singgal aur duit langgeng-langgeng main mah. Hani mandah monoa keranda dekiela. Emo ke Agnes. Nae resi aki. Ati pici aku nae. Nae vela aur duit kahal ati beda kut nae. Agnes de tingo ke mahabarak ke? Uku Paul barak kiela ikak ke? Ah, dilna bara katawak lagi. Api me katawune Siridasa ye. Singala avuruddak langa-langa menawa niti. Oo bang. Ekata langa-langa menawa. Siridasa ayya kohida me yanne? Mam me yanawa bahu patiya hoyanda. Ah. Man dakka Siridasa ayyage bahu patiya an eha deniya patte innawa. Kaage hari kotuwakata hema pennot itin Siridasa ayyata tama dossahanta wenna. Uma dangka kara petia, oi bela ai belua temma telama diwono abang, mangi hilang gila, ue ada gane hilang, onda onda, maja no, bagian ada kusumi rupa sundari tarangete, ikan ini mana nanti. Balanu ko, pari beli anak lecet. Ibu net beli ya, manang wedi itu satu tuh iya lagi. Eh, ini suami kian deh walah halane. Balanu nendi, mata tiannya bela taninya. Suami itu mukar deh bang, kau ruat. Ini wate mati ini bioskop pulte ane kiki taninya mani. Mewa mang kian kata ane mei kusumi. Mie khade itu na kollo kuru tu kian na dewal matu honda teh he na ma. Rata loko minisungi khatwal wahana dengen de api. Api ekena denger ni pake khatawa khade dengen tu diri na. Eka na ngette. Eh mana ngiti mie minisumbata khatawa dengen ni pake. Soo mete khatawa dengen umbata mae umbata honda kian ni. So, mira kocir kuat badan nenek deh. Pota katingan lah nenek. Eh, luat sindu pota. Hoa kian ngegi ama dahak dewal kian. Umbar itu ini uga nih hitan netu honda tiga negan nih. Paul itu ini kemah haiya tumbe. Belagi ama ke balap perut tua tumbai duwe. So, mira dikata mih badan kerana gigot podi tua tuga negan nih nenek. Oya tarangi dino teteh ma, untuk honda tegi hamba mana valu nih itu. Kau dini ini danni, oya monu monu dewa lalu di awan awal dekian. Ika tet. Kau kita cumi te kumbat tiane ko hondai. Tinggal di sini, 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 di
ඔන්න මේ සැරේ නම් අවුරුදු උත්සවෙත් තියලා හැන්දෑවට හොඳ පැදුරු පාටිකුත් දාන්න පුළුවන්. ඒයි වැඩිපුරත් එක සල්ලි එකතුනද? ඔව්. ඊටුරත් වැඩි හොඳට වැඩේ කරනවා. කොහොම හරි මේ සැරේ නම් අවුරුදු උත්සවේ හොඳටම කරන්න පුළුවන්. මේ කීර්ති මම මේක අහන්නමයි කියලා හිටියේ. දැන් අපි ඕකට මේ අවුරුදු කුමාරි තෝරන එක වගේ තංගයක් තියන්නේ නැහැ. තියමු තියමු. මට බැරි වෙයිද දන්නේ නැහැ විනිශ්චය මණ්ඩලයට පැනගන්න. ඈ? මට බැරි වෙයිද දන්නේ නැහැ විනිශ්චය මණ්ඩලයට පැනගන්න. විනිශ්චය මණ්ඩලයට නේ. බලමුකෝ. මිස්ටර් ජයන්තර මොකක් හරි විනිශ්චය කරන්න දාලා තිබ්බා. ආ මේදී මිස්ටර් ජයන්තට දාලා තියෙන්නේ ලිස්සන ගා විනිශ්චය කරන්න. මොකද දන්නවද? මිස්ටර් ජයන්තට හොඳ පළපුරුද්දක් තියෙනවනේ අනුන්ගේ වතු වලට පැනලා හොරබොල් කඩන. ඈ? ඒකේ ටෙක්නික් ඔක්කොම මිස්ටර් ජයන්ත දන්න නිසා මිස්ටර් ජයන්තව දැම්මා ලිස්සන ගා විනිශ්චය කරන්න. කාරණේ නේ බා. මේක නෙමෙයි. ඈ? මෙදා පාර කවුරු අවුරුදු කුමාරි වෙයිද? වෙන කවුද ඉතින්? අර එදා මිස්ටර් නිමල්ව හම්බෙන්න මිස්ටර් නිමල්ට කියලා ආටිකල් එකක් ලියව ගන්න ආවේ. මට යත් එක යන්න කතා කළා මිස් නංගි. උඹට කතා කරා? ඔව්. අනේ ඵලයන් බයි යන්න. උඹ නිකන් එඹලයා වගේ උන් පස්සෙන් ගියේ. අනික ඉතින් ඒ ළමයා හොඳ අවුරුදු කුමාරිට නෙමෙයි බා. එහෙනම් චොකරිට. ඔන්න ඒ කතා දෙකක් නෑ. මේ පාර අවුරුදු කුමාරි වෙන්නේ නම් සරල තමයි. අනේ ඵලයන් මිස්ටර් ජයන්ත යන්න. සරල. අපේ නිමල්ගේ කුසුමාසන දේවිය එක්කන් ආවා නම් නිතරම එන්න දිනයි නේ. මේ උඹලගේ අවුල් වලට මාව ගාව ගන්න හදන්න එපා. මේක නෙමෙයි. අතේ මිටේ කාසි පණන් තියෙන එකේ යන්ත කැන්ටින් පැත්තේ. ඒක නම් හොඳයි. යා. කීවෙනි පාරටද කුසුම්නේ? මරණ නැති වේගෙන එයි. ආයි කියන්නේ කොහොමද කියන්නේ? නෑ ඉතින් හැම දෙයකටම මූණෙල්ල ගන්නවනේ. පත්ති ඔයයි මමයි දෙන්නම දන්නවා කිත්සිරි නිකන් නෙමෙයි මූණෙල්ල ගන්න කියලා. ඔන්න උඹත් දැන් එයාගේ පැත්ත ගත්තා. මගේ පැත්ත ගන්න කවුරුත් නෑ. කිසි දවසක මේ පරි මං හැමදාම වගේ. ඒත් ඒ මොකද්ද මේක තේරුම? මට ටික දවසක් යනකුරුම් එපා වෙනවා කුසුම්. ඊට පස්සේ මට හිතෙනවා උඹ තරහ ගස්සන්න. ඒකයි මං අනික් කොල්ලන්ට විහිළු කරන්නේ. ඒත් කුසුම් කිත්සිරි තරහ වුණාම මට ආපහු කිත්සිරි ඕන වෙනවා. ඒක හරි පුදුම කතාවක් නේ පද්මී. මං වල් කෙල්ලෙක් කුසුම්. මං නරක කෙල්ලෙක්. ඔයා වගේ කෙනෙක් මාව ආශ්‍රය කරන සුදුසුත් නෑ. නෑ පත්මි. ඔයා හොඳයි. හරිම හොඳයි. ඔයා මට අක්ක කෙනෙක් වගේ. දැන් හරිද? දැන් හරි. අපි යමු.
එපා වෙනවා මාසයක්ම ගෙදර ඉන්න ගියාම. ටිකක් හරි හොඳකට තියෙන්නේ මේ ජරාව නැතුව හොඳ කෑම ටිකක් කන්න බෑ. අපි නම් හිතන් ඉන්නේ නුවාඩුවට නූරෙලි යන්න. අපි හිතන් ඉන්නේ ගාලේ නැන්දලා ගෙදර යන්න. මම අරියාසය ඒ යන්න. ඒ ගියාම හවසට ගාලු කොටුවේ ඇවිදින එක කොච්චර ෂෝක්ද. කුසුම් ඔයා මොනවද නුවාඩුවට කරන්න හිතාගෙන ඉන්නේ? එහෙම විශේෂයක් නෑ. ගෙදර ඇත්ත එක ට්‍රිප් එකක් හරි යන්නකෝ. ඔයා ගිහින් නැද්ද ගාලු කොටුව බලන්න? නෑ. ගෙදර ඇත්ත එක ගිහින් බලන්න ඔක් ගාලු කොටුව. බලන්න ඕන. මම ස්ටඩි රූම් එක පැත්තට යනවා. එහි මගේ පොත් ටිකක් තියෙනවා. ඇඳුම් ටිකස් කරගන්නත් ඕනේ නේ. කුසුම් ඔයා නිවාඩුවට ගෙදර ඉන්නවනම් මට පොඩි වැඩක් කරලා දෙවල්. මොකද්ද? මේ පොතේ මල්වල පින්තූර වගේයක් තියෙනවා. මට ටිකක් ඒක ලුක් කරලා ඇඳලා දෙන්න පුළුවන්ද? මං නිවාඩුවට ගිහින් එනකොට ඔයාට පාට පෙට්ටියක් ගෙනත් දෙන්න. පාට පෙට්ටිය ඕනේ මං කරලා දෙන්න. අනේ තැන්කියු කුසුම්. එහෙනම් මම යන්නද? මේ කල්පනා කළේ නිමල් හැම ප්‍රේම කතාවක්ම යෝදි සතුටුදායක විදිහට ඉවර වෙනවා නම් කොච්චර හොඳයිද නේද? කොහොමුණත් ඉතින් අවුරුදු සේ වැඩ කටයුතු එක නම් බොහොම හොඳට කෙරුවා. කැම්පස් එක ඇතුළේ මෙහෙම හරි සහයෝගිතාව වර්ධනය වෙනවා නම් අපිට ඒක ලොකු දෙයක්. යම් දෙයක් පැතර. යා. නිමල් මාත්තයෝ අවුරුදු නිවාඩුවට ගෙදර යලක බන් වගේ නේද? ඔව් පීදාස මාමේ. මම මේ විල් මාළු ටිකක් අල්ල ගන්න ආවා.
කොහෙද මාත්‍යෝ මේ දියපාරවල ඉස්සර කොච්චර මහලු හිටියද ඒකට දැන් මාත්‍යාට කියන්න ඒ දවස්වල මාත්‍යාගේ තාත්තා මගෙන් සල්ලි දීලා මාළු අරගෙන යන්නේ මාත්‍යාට කණ්ඩාසයි කියලා ඒක නෙමෙයි මාත්‍යෝ විශ්වවිද්‍යාලේ නැවතිලා ඉන්න තැන මාත්‍යාගේ කෑම බීම හොතර ලැබෙනවද රාක් කියලා නෑ මාමේ ඔය කොය දීපංකරිය ගියත් උපංගම වගේ නෙවෙයිනේ මාත්‍යෝ ඒක නම් එහෙම තමයි මාමේ ගමට ආවට පස්සේ පුදුම සනීපයක් දැනෙන්නේ මේ වෙල්වල හුලඟ පවා හරියට හරි හරියට හරි මාත්‍යෝ මාතරද පරක්කුත් වෙනවනේ මාත්‍ය යන්න මං ගෙදර එන ගමන් වෙල් මාළු ටිකකුත් අරගෙන මාත්‍යලාගේ වැල් පැත්තේ ඇවිල්ලා යන්න එල්ලංකෝ මාත්‍ය මාළු කණ්ඩත් ආස ඇතිනේ එහෙනම් මං ගිහින් එන්නම් මාමේ හොඳයි මාත්‍යෝ මේරියම්ම අවුරුද්දට ගම යන්නේ නැද්ද? නැතුව නැතුව කොහොමත් ඉතින් අවුරුද්දකට සැරයක්වත් ඉතින් ගිහින් එන්න යන්න ඕන. මේරියම්ම ගම කොහෙද? අපේ මුල් ගන්නම් ගාල්ලේ හිනිදුම් පත්තුයි. ඒ වුණාට ඉතින් ටික කාලෙකට පස්සේ අපි ඉතින් මූදුකරේට පදිංචියට ආවා. කුසුම් තාත්තා ඇවිල්ලා අපි එනම් ගිහිල්ලා එන්නම්. මමත් යනවා කුසුම්. මේරියම් අපි ගිහිල්ලා එන්න. හොඳයි දුවේ. තුන් රංගෙ පිටයි. සුබ අලුත් අවුරුද්දක් වේවා. ගුණපාල. දැන් කිත්සිරිගේ පද්මිනිගේ ප්‍රශ්න ඉවරද දන්නේ නේද? මං හිතන්නේ දැන් ඒ අවුල හරි. ඒක නෙවෙයි ජයමේ. උඹට කුසුම්ගේ මොකක් හරි වෙනසක් තේරෙන්නේ නැද්ද? ඒ මොන වගේකද්ද? උඹ කියන හැදන්නේ කුසුම්ට කොල්ලෙක්වත් සෙට්ටලා කියලා? නැන්නේ නිකන් පිස්සු කතා කියන්නේ බබන්. මේ බලපන් ගුණයාගේ මූණ හැටි. කොලප්පන් නෙමේ බං. මට නම් කුසුම්ගේ මොකක් හරි වෙනසක් තේරෙනවා. හරි හරි බං. එහෙම දෙයක් තියෙන නැති උඹට නොකිය ඉන්නවද? අනික අඩුම ගානේ පද්මින්ටවත් කියන්න තු ඉන්නවද? ඒ කතාව හරි. හැබැයි ඉතින් එයා පද්මීටත් නොකියන දේවල් තියෙනවද දන්නේ නැරේ බං. මේ බොයි දැන් කීප කයි කීප නෑ මං කිව්වේ සමහරට යා පද්මිනීටත් නොකියන දේවල් ඇති බා අනේ යකු උඹ ඉස්කෝලේ හැම කෙල්ලෙම කතා කරන්නේ ඒකි මේකි නෑඹි කියලා කුසුම්ට විතර එයා එයා මට නම් හිතෙන්නේ උඹගේ හිතෙත් කුසුම් ගැන මොනා හරි තියෙනවා එහෙම දෙයක් නෑ බා මං කුසුම් එක කතා කරත් කතා කරන්නේ මේ සමාජ ක්‍රමය ගැන දේශපාලනය ගැන කොහොමද ඉතින් උඹට ওই දේවල් ගැන නිදහසේ කතා කරන්න පුළුවන් ඒකෙල්ලත් එක්ක විතරනේ හුඟක් වෙලාවට කුසුම්ට මං කියන දේවල් තේරෙනවා බා
බලට වගේ නෙමෙයි. අනික මන් දරන මතේම කුසුමුත් ඉන්නවා. අනේ ගුණේ ඔය පැන්නේ බලලා මල්ලෙන් එළියට. එහෙම දෙයක් නෑ බං. අපි දෙන්න කතා කරන්නේ අපේ දේශපාලන මතිමතාන්තරය ගැන. දැන් උඹලට හරි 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 හරි. නවත්ත ගනි නවත්ත ගනි. මේ වැයපැත්‍රිය කැවිදලෙන් යන්නද? වරෙන් වරෙන්. යා. අමු ගස් ලැබු ගෙඩි ටිකක් හොයා ගන්න ඕනේ. මේ සතිය පොලට ගෙනියන්න. මොකටද මේ අමු ගස් ලැබු? ඇයි බං අවුරුද්දට මිනිස්සු අච්චාරු හදනවනේ. තව මේ මිනිස්සු ඒවත් ඉතින් සල්ලි වලටම ගන්න එපැයි. අම්මේ. අපි අවුරුද්දට අම්මේ මොනාද මේ හදන්නේ? මොනවා කියලා හදන්නද දරුවෝ? හම්බ කරන තුට්ටු දෙක මදි තුන් ඊල කන්න. ආස්මි කොච්චර ලස්සද? බලමු බලමු. පොඩි අම්මට කරදර නොකර ඉන්න. අම්ම උනාරි හදලා දෙයි. මේ කෑම જાති නම් නැති වුණත් කමක් නැහැ. හැබැයි මට අලුත් අවුරුද්දට අලුත් ඇඳුම් නම් ඕනමයි. සෝමි. ඒ පාර වත්පටන් ගත්තද? ඇයි ඔයාලට තේරුම් ගන්න බැරි අම්මට මේ හැමදේම කරන්න අමාරුයි කියන්නේ? අනික තාත්තත් නේද? කොහොමද දැන් අපේ හාමුදුරන්ගේ අසනීප තත්ති? දැන් හොඳයි නේද? වෙද මහත්තයාගේ බෙහෙත් බලෙන් දැන් නම් ඉතින් කිසිම අසනීපයක් නැහැ. අපේ හාමුදුර තකහණියක් මට එන්න කිව්වේ. ඔව්ද මහත්තයා. දැන් ඉතින් සිංහල අවුරුද්දත් කටළඟටම ආවනේ. මෙදාසරෙත් අපි සිංහල අවුරුද්දට හිස තෙල් ගෑමේ චාරිත්‍රයේ පන්සලේ සූදානම් කරන්න ඕනේ. මොකද ගමේ හැමෝම වගේ පන්සලට එනවනේ. එහෙමයි. මාත් මේ හාමුදුර මුණ ගැහිලා ඔය ගැන අහන්නමයි හිටියේ. අපිට ඉතින් ඔය අවශ්‍ය කලමනාටික ලෑස්ති කරගත්තම පන්සලේම ඉඳන් නානු ටික හදාගන්න පුළුවන්. ඒක නම් බොහොම හොඳ අදහසක්. එහෙමනම් අපි ගමේ කිහිප දෙනෙක් සූදානම් කරගෙන අවශ්‍ය බෙහෙත් බඩු ටික හොයාගමු. මම පියදාස් කොයිට පණිඩක් යවන්නම් මේ පැත්තේ ඇවිත් යන්න කියලා. ඒකනේ මේ හාමුදුර. එදාට ඔය පන්සලට එන උදවියට ඖෂධ පැන් ටිකක් හදලා දුනොත් හොඳයි නේද? ඒක නම් බොහොම හොඳ අදහසක්. එහෙමනම් අපි ගමේ කිහිප දෙනෙක් සූදානම් කරගෙන ඔය අවශ්‍ය බෙහෙත් බඩු ටික හොයාගමු. එහෙමනම් මං අවශ්‍ය කරන කලමනා ටික ලියලා දෙන්නම් ආමඳුරට. හොඳ වෙයිද මහත්තයා. තාත්ත ගැතිම කිරිබත් කෑල්ල කවන්න. ඔයා කන්න ඉස්සෙල්ලා. ද
දැන් නම් කඩේට සෙනගත් ඇති ගනුදෙනු කරන්න ඇවිල්ලා. මං සුණඟු නොවී යන්න ඕනේ. ලොකු පුතේ මලිලත් එක්ක එන කෑම ටික කන්න. කොහොම කරත් ඉතින් මුල් තැන කඩේටම තමයි. ලොකු පුතේ අපි එහෙනම් බෙදාගෙන කමු. දෙවෙනි. බෙදාගන්න. මේ පාරත් ඉතින් වෙනද වගේම කවුරු හරි පොඩි ළමෙක් එක්ක වෙන්න ඇති. නංගි සෝමි මෙහෙන් රත්නතරේ පිටයි දුවේ රත්නතරේ පිටයි රත්නතරේ පිටයි කුසුමි ඇස් දියන් කමලාවතියක් කළා ගෙදර ගිහින් ඉන්න හොඳයි අම්මි ඉස්සෙල්ලාම එහෙනම් ඒක හොඳයි මොකද හැම දෙයක්ම ඉන්නේ අපිට මේ මිනිස්සුනේ සෝමි උඹත් ලෑස්තියන් කමලාවතියකට ඇල්බර්ට් අයියටයි බුලත් දීලා එන්න යන්න ඒගොල්ලන්ට බුලත් දෙන්න ඒගොල්ලෝ අපේ කවුද පරම්පරාවෙන් ආපු නෑකමක් නැතුණාට මේ මිනිස්සු තමයි මේ ගමේ ඉන්න අපිට හිතවත්ම අය අනික මේ මිනිස්සු අපිට කොච්චර නම් උදව් කරලා තියනවද අම්මා කියන එක හරි අම්මා කිව්වත් නොකිව්වත් බල හිතලව කරන්න ඕන සුබලුත් අවුරුද්දක් වේවා සිරිදාස අයියේ. සුබලුත් අවුරුද්දක් කමලාවතී නංගි. බොහොම ස්තුතියි. මං ගිහලා එන්න. හොඳයි අයියේ. පෙරුවන් සරණයි. නංගි. සුබලුත් අවුරුද්දක් වේවා. අක්කටත් එසේම වේවා. මම අපේ බරටම අරගෙන එහෙනම් අපි ගෙදරම යන්නම් ගියේ. දුවේ යන්න ගෙදර. අයියලාත් ඉන්නවා. කමලාවතියක්වත් එක ගනුදෙනු කරලම යන්න ඕනේ. හැබැයිම නේද. එන්නකෝ ඇතුළට. මේ අවුරුද සරුව ප්‍රකාරයේම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. පොඩ්ඩක් ඉන්නකෝ. මේ තෑගි බෝගත් අරගෙන ගෙදරම යන්න. මම සුණංගු නොවී විගහින් එන්න. හොඳයි අක්කේ.
Devani, gila kesel lebar ya kerangin? Hari. Jenen deh, subalut tau rutak ya? Utala tapi sih meliwa. Kusum? Loka itu subalut tau rutak ya? Sih meliwa. Ah, nende? Subalut tau rutak ya nende? Sih meliwa, sih meliwa. Indega nende? Tega pun? Kusum? Indega? Duit netu nanti mau ke deh, utara last sana tuh ada tiga kerana lagi. Kumi Albert aja. Tato istirahat katik itu katakan kali ini. Ada mam meh deh nanti awur tuh kayak mam meh sih ada barat dulu. Nanggi, kayak umak kamu. Sumi, mau hari dagang nuku duit. Muka umi ini kan kamu tuh bela, pita kedera ke tevi itu lagi. Tapi nanti, khusus bete anak hati siap nani, main aja teh di kaki mah adalah bela, pasti anak puluhan itu gini, ah? Oh khusus mi, buat di kaki lah indah lewari. Jane nanggi, ang kadeh lagi pinggam badu tuh udah kata gahana. Ipetet apa nang hari ini? Eh, nama kade petri apa? Loko putih, nang dalam tadi kau kau kerja dengin ya? Deh. Nang dalam ini mantai dia karangin. Dewi ini mantai hadan. Eh, dan kau ini ready berangkat ini ya? Berangkat. Jadi, Oke, honda jati ya botol ya. Kayak hata atak guna honda deras nih tiya na. Hebede. Netua, netua. Ini ngaki mama dihingin na. So, mi ada punci peta uwe ke nata-nata hiti. Kandu kera gini da dan nih tiya. Oh, eki tawa nang kiri bat kela kala ya. Nanti ibani. Mang kata kela. Pase mui kiwi. Honda, Honda. Ini nang gihing barengku. Dewi ini yang nanti kita kan? Bahan nangge, dengan kita katiin wani. Hawasnya lain, Ake, enno kok kata gahan? Mau kata aku agak tak? Ah, hari. Lu kayak dat kata gara? Dewi ini tenor nih? Oh, gue lain. Mau haus lain. Lu kayak? Enno kata gahan? Lu kayak ini mau ikut sama kayak? Tahu kau orang apa yang Yeah.
හැබැයි හොර කරන්න නම් බෑ. හොර කරොත් ලොක්කයට කියලා ඩොක්කක් කියලා දෙන්න. ඇයි? ලොක්කයට කො සාක්කුව දාගෙන ඉන්නේ? කිල්ලද දෙන්න. හරි එක මම බලා ගන්නම්කෝ. අපි තුන්දෙනා විතරද ඉන්නේ කැට ගහන්න? මා තුන්ගේ යාළුවා වෙන්නේ නැද්ද? වෙනවනම් කියලා කිව්වා. ඒත් තාමල ඇති සැනද බෝල ගන්න කො කවුද බෝල ගන්න ඇයි ඔයාගේ යාළුවෝ ටික අන්න දෙනිය මැච් එකක් ගන්න එහෙනම් ඔයගොල්ලෝ කැට ගන්න මං යනවා බෝල ගන්න අනේ අනේ අපිට කැට ගම් කියලා බෝල ගන්න යනවා හැමදාම බෝල ගන්න උනේ නැහැනේ ඔන්න මම පොඩි මාසිනා වැවුවා දැන් ඉතින් දෙන්න කතා කර ගන්නකෝ අන්තිමට පුලියුමට උත්තරයක් කිව්වේ නැති ඒ කුසුම මං ඒ දවස්වලම ලොකයිට කිව්වනේ මොකද්ද අම්මලගෙන් කැමැත්ත ගන්න කියලා බැරි වුණා මල විරුද්ධ නම් මට බෑ. ඔයාගේ අන්තිම තීරණය ඒකද කුසුම්? මං අහන දෙයට කෙලින් උත්තරයක් දෙන්න ලොකයි. නැන්ද මේ දෙයට කැමති වෙයිද? ඒක අම්මලාට කියලා බලන්න ඕනේ. එහෙම බෑ. මම කොහොමද දෙයියනේ ඒක දැන්නේ? නැන්ද එදා මගෙත් එක්ක කතා කරපු විදියට මේ වගේ දෙයකට කැමති වෙයිද? දරුවන්ට අම්මා කෙනෙක් අම්මා තරම් උතුම් කෙනෙක් මේ ලෝකේ තවත් නැහැ නේ මල්. ආදරය කරන ගෑල් ළමයි 1000ක් හොයාගන්න පුළුවන්. ඒත් අම්මලා ඉන්නේ එක්කෙනයි. මං දන්නවා අපේ අම්මලා අපි වෙනුවෙන් විඳින දුක. ඔයාලට ඉගැන්නුවේ මේ ගෙවල් දොරවල් හැදුවේ නැන්දගේ මහන්සිය. අම්මලා මේ හැමදේම කරන්නේ අපේ සතුට වෙනුවෙන්. ඒගොල්ලොන්ගේ ආසාවන් වෙනුවෙන් අපේ සතුට නැති කරන එක සාධාරණද කුසුම්? අසාධාරණේ ඔයාගේ පැත්තෙන්. අම්මලගේ පැත්තෙන් ඒගොල්ලෝ වැරදි නෑ. ඉතින් ඒකට මම මොනවද කරන්නේ? ඒ උනාට හිඳ. ඒගොල්ලන්ට ගින්දර දෙන එක අපරාධයක් නෙමෙයි. මිනිහගේ ජීවිතේ වැදගත් සිදුවීම් තුනක් තියෙනවා. ඉපදෙන එක, කසාද බඳින එක, මැරෙන එක. තමන් කැමති විදියට. ඒත් තමන් කැමති පවුලක ඉපදෙන්න විදියක් නැහැ. තමන් කැමති දවසක මැරෙන්න විදියක් නැහැ. තමන් කැමති දවසක කසාදයක් බඳගන්න එක විතරයි කරන්න තියෙන්නේ. ඒක මිනිහෙක්ගේ අයිතිය.
aku mau evitir aja nih pura nih ma. Amma kini itu dasar masih agak berarti agen. Dukun ini daruya khada nih pura. Eh daruya ini dukun ini pura. Eh daruya ke jiwitnya pada gak mau mas tahu lagi. Evinu yang katakan ini amma dah itu agen nih ma. Amma lah agam itu unat. Oke, tiga kali ya, kenapa kok tereno? Om udah nanya, him bicara teng. Ini bagaimana temanya? Aku tuh karena khawatir kerela, ambil aja rudini saya, wenaya bandara satu ringin naya, mama tuh udah tanam dana. Kusum. Semua itu perlu anda. Mereka kirim ke bandara Santos ingin. Mak katakan ini manggil Santos ingin ini melukai. Apa betul ini perasaan yang kata apa ini kena waktu? Kusum. Tahu deh, tuh nenek kawa. Eh, ada teriak apa dan nih? Hanya itu nih. Mesir tahu kayak beli hema dua hari nih? Kesel lebar ya tiba tuh nih. Muka tuh mesir tiennya kecil hari nih. Ini mau gimana tuh? Eh, nanti mau nih meeting hari ini ya? Mau tahu teh ada nih? Hanya. Am meeting ini nanti ya lain nih. Bela waktu kusum meeting. Nanti tinggal pimpin pake teh ada nih. Kocirun atau tinggal di dalam buat ingin hadirnya teh kat terang kau hendak firmi apa hadirnya teh? Apa ya teh kau hendak balik dalam rumah? Kusum bayi ini pak, kusum kita terat kau dari honda balik dalam TV. Mungkin ya na, atau teh tiga kelas segala tiyan. Balai. Balai. Ready. Tawadi. Mandi kah kimi tau, suhu mungkin lat gedor hidia nih. Kakulah single out of the bus, Kusum kehilangan, anak saya apa podium kek, katakan apa mendekat. Kusum kehilangan, thari itu podium kia kwa gini. Hehehe. Kira kau tidak ada lagi. Karolis balik katakan apa?
Bang Somi, me alut tahu rut dewas miskalan ki ini di pangku. Buat kau ruat kiu udah kata kah? Bukan kata kah? Bukan kata kah? Bukan kata kah? Bukan kata kah? Mega kerana puluhan dia kena meki lah. Amo, dan nama ke badat koroi lah lagi. Ini lagi, mega di nuwot tem. Gami orang kelik, apa passing? Kau mau dia kau di nanti? Ubatat heeren nanti, api mehmadi nuwot, ani tunggal lah api pahu korak nai. Anikam, api teh nak kau hormat dinaan ni. Usaha kau lah, umpat apa luah, dewi ni awen de. Itu kau dumba? Mata puluang ni teh, palem ni awen de. Ah, umpat hitangi nehe mana? De. Mangkian, api temu dia, orang parak kau yang akan tiaga. Eh, ane ekanang, ni yang ada sah. Ni, ya bang, ya bang. Api mesti ni panela, bela tiga geng, parat yang anda pulua, ya bang. Hey, mari, mari. Kalau kita mahalati pun ada berduaan, ha? Di dalam metrin kau itu melayan. Topi dengan nama horror parwal kau ini, mana? Ya, kita punya. Topi dengan nama sanggah komander itu allah dengan. Balap, balap angker nama ini. Buat kerut keran ni, orang lagi gongga dalam thaman.
අපි තොප්පි මහැව්වොත් ඔළු නැති බබ්බු තමයි හම්බෙන්නේ. සෝමේ රූප සුන්දරී තරංගට ඉදිරිපත් කරාලු නේද? යනවනේ ඉන්න. ලැජ්ජ නැතු. කවද්ද තියෙන්නේ? 25 වෙනිදා. ඔයත් එනවද? කැමති නෙමෙයි. ඒත් යන්න වෙලා තියෙනවා. කොහෙද තියෙන්නේ? නංගි දන්නව? ඔන්න කොළඹ ලොකු හෝටලේ. උදේ නේද? ඇයි හරහරහන්නේ? අපි එහෙදි හම්බෙමු. කොහෙද? කොහේ හරි? කොළඹ කොහේ හරි? මට බෑ. කුසුම්ට මාව විශ්වාසද? නෑ. නැන්ද දැනගත්තොත් විසුමක් වෙන්නේ. මම කලින් දවසේ ගෙදරින් යන්නම්කො. ඊට පස්සේ එහෙදි හම්බෙමු. මන් දන්නේ. මට මේ ගමේ ඉන්න ඕනේ. වෙන යන්න තැනක් නෑ මට. ගමේ තියාගන්න තමයි හදන්නේ. කොහෙකට ඉඳ දෙනවද? ලොකයක් යන සෙල්ලම් කරන්න. ඇයි? ඉර නරකද කතා කරගෙන ඉන්නේ? තව මොනවා කතා කරන්නේ? කතා කරන්නේ වේදනාව නිසා. කලින් වේදනාවෙන් දැන මම මොනවා කරන්නද කුසුම? මාව දාන ගියානේ නටන්න. ඉන්නෝ අනිදා සදල් දෙන්නේ කිරි හොදි. ඉතින් අක්කට බෝල ගහන්න බෑනේ. ඒකයි මම යාළුවත් එක්ක බෝල ගහන්න ගියේ. ඒ වුණාට මම තරහයි. කුසුම් පොඩ්ඩ බෑටෙන් අනේ දෙවියනේ කතා කරන්න යන්න.
ඇයි දෙවෙනි ඇයි? මොකද්ද කුසුම් මේ තමුසලගේ ප්‍රශ්නේ? මොන ප්‍රශ්නද? මේ මේ බොරුනේතු මට කියනවා. කරන්න පුළුවන් දෙයක් තියෙනවද බලන්න. මොකුත් නෑ දෙවෙනි ඇයි? ඔන්නෝනේ ති මටත් කොලේ වාන්න හදනවනේ. ඔය දෙන්නගේ මොකක් හරි අර්බුදයක් තියෙනවා. නෑ දෙවෙනි ඇයි? එහෙම දෙයක් නෑ. හරි. කියන්න බැයි නැහැ නිකන් ඉන්න. ලොකයට කිව්වට තේරෙන්නේ නැහැ දෙවෙනි ඇයි? කවදාකත් කරන්න පුළුවන් දෙයක් නෙමෙයිනේ. නිකම් බොරුවට ඉතින් දුක් විඳින එක විතරයි. අනික මට බෑ නැන්දලගේ විශ්වාසය කඩන්න. ඉතින් ඒකට ඔය දෙන මොනවා කරන්නද? මට ඒක එහෙම හිතන්න බෑ දෙවෙනි ඇයි. දෙමව්පියන්ගේ හිත කරලා කරන විවාහයක් මට ඕනේ. මට වැඩිය හැම අතින්ම හොඳ කෙනෙක් ලොකයට හොයා ගන්න පුළුවන්. එයාගේ ජීවිතේ සාර්ථක වුණොත් මට ඒ ඇති. හරි. මං අම්මත් එක්ක මේ ගැන කතා කරන්නම්කෝ. එපා එපා. මට ඕනේ කොහොම හරි නැඳ දැනගන්න කලින් මේක ඉවරයක් කරන්න. ඒ වුණාට කොහොම හරි මේකේ බේරුමක් තියෙන්න එපා නංගි. මේක බේරුමක් නෙවෙයිනේ. කරන්න දෙයක් නෑ දෙවෙනි ඇයි. හරි. කොහොම වුණත් දැම්ම තීරණයකට නම් බහින්න එපා. හැබැයි දෙවෙනි ඇයි වඳින්න නැන්දට නම් කියන්න එපා. කොහොමද පියදාස අවුරුදු එහෙම වරදක් නැහැ හාමුදුරනේ. මම මේ පියදාසට එන්න කියලා පණිවිඩයක් කරියේ. අපි මේ හිස තෙල් ගෑම වැඩි කරගන්න ඕනේ. වේද මහත්තයත් ඒ කියා අපි පැත්තේ. ඉතින් මේ ඒකට අවශ්‍ය නුගපත් බෙහෙත් පඩු ටික හොයාගන්න ඕනේ. අපි ඒ ටික හොයලා වැඩේ ලෑස්ති කරලා දෙන්නම් හාමුදුරනේ. එහෙමනම් බොහොම හොඳයි. ඒ ඔක්කොම ලෑස්ති කරගෙන හවස් වරුවේ පන්සල් පැත්තේ ආවනම් වේද මහත්තයත් හවස් වරුවේ පන්සල් පැත්තේ ඒවි මං හිතන්නේ. එහෙමයි හමුදුරනේ. එහෙමනම් අපි යමු ආවාස පැත්තේ. මම අවශ්‍ය බෙහෙත් බඩු ටික ලියලා දෙන්න. අද දවසේම කඩේ ගාව කැට ගහපු එක තමයි කරේ. තුම සද්දයක් නේ තිබ්බේ. මම ඩක්කඩ තුන් වංගියක් ඔතන යද්දෙද්දි අර උඩා ගෙදර ජයවති සෑහෙන බරු ටිකක් දිනාගත්ත මයි හිතේ. ඔය ජයවති කොතන ගියත් කොහොම තමයි ඩ්‍රයිවර් උන් නැහැ. තේ ටිකක් බීලිමු. බුලත් ටක් කෑවා. එහෙනම් වතුර ඩිංගිතක් දෙන්න කොහමිනේ? ආ. මෙදාසරේ අවුරුද්ද වැඩි සද්දයක් බද්දයක් නැහැ නේ ඩයිවර් උන්නේ. ඒක නම් ඉතින් හොඳයි මයි හිතේ. මං හිතන්නේ ඩයිවර් උන්නේ දවස් දෙක තුන අනිවාර්යව ඇති. ඔව්. තව දවස්වත් දෙකක් මං අනිවාර්යව ගන්නවා. හරි.
මං හිතන්නේ හාමිනේට ස්පාස්සුවක් නැතුව ඇති මේ දවස්වල ගෙදරට යන්නේ නැන කට්ටියට සංග්‍රහ කරලා. හිත සන්තෝෂෙන් කරන දේනේ පියදාස මලියෝ. ඔව් ඉතින් මේ ගමේ හුඟ දෙනෙක් එන්නේ හාමිනෙත් එක්ක ගනුදෙනු කරන්ටනේ. උදේ ඉඳන්ම කට්ටිය ආවා. මෙච්චර ගෙදර ඉඳලා මට තාම බැරිුණානේ ඔහෙත් එක්ක ගනුදෙනු කරන්න. හා පෝ ඔහෙත් එක ගනුදෙනු කළොත් එහෙම මුළු අවුරුද්දම බංකොලොත් හම්බ කරන්නේ වේදම් කරන්න නන්ද පිටස්ලනෝ ඒක නම් ඉතින් එහෙම තමයි එහෙම වුණොත් සුමානෙන් පාරේ භවතු සබ්බ මංගලං රක්කන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ මේ ළමයා දැන් පන්සලේ පැත්තේ වැඩි වෙනවා වගේ නේද ඉස්කෝලේ නැවතිලා ඉන්න හින්දා ගෙදර වෙනවා අඩුයි හැමදෙරෙනි ඔව් ඉතින් ඉගෙන ගන්න එක හොඳට කරන්න ඕනේනේ කවදා හරි ඉතින් මේ ගමට එලියක් වෙන්න ඉන්නේ ළමයි කීප දෙනා අතරින් එක් ළමෙක් නෝ ඔය දරුවා දැන් කොහමද කරෝලිස්ගේ අසනීපී තත්ත්වය එහෙම තාම බෙහෙත් කරනවා අපේ ආමදුරුවනේ ඒක හොඳයි කොහොමඩත් අපේ වෙද මහත්තයාගේ බෙහෙත් බොහොම හොඳයි නේ එහෙමයි අපේ ආමදුරුවනේ ගේ ධෛරියෙන්ද තමයි ඔයාලා මෙයා තැනකට එනවා නම් එන්නේ දවල් වෙලාවකවත් පොඩ්ඩක් බලන්න ඕනේ. වැඩි සද්දයක් බද්දයක් නැතුවම අවුරුද්දක් ඉවර වුණා. දැන් එදාට අවුරුද්ද පටන් ගත්තේ. නෑ මම මේ කිව්වේ අවුරුද්ද එනකම් මිනිස්සු බලන් හිටපු එක. සල්ලි තියෙනවා නම් ඉතින් හැමදාමත් අවුරුදු තමයි. තාත්තටත් ඉතින් ටිකක් බොන්න තියෙනවා නම් හැමදාම අවුරුදු තමයි නේ. සල්ලි තියෙන එපෑ බොන්නත් ළමයෝ. දෙවෙනි කවද්ද ආයෙමත් වත්තට යන්නේ? හෙට අනිද්දාම යන්න ඕනේ තාත්තේ. මං හිතන්නේ වැඩත් ගොඩ ගහලා ඇති. මොනවා තිබුණත් රාජකාරි වැඩ ටික හරියට කරන්න ඕනේ. අයියත් හෙට අනිද්දාම යායිමයි හිතේ. ඔව්. අයියරත් නිවඩු නැහැ කියලා කිව්වේ. කට්ටියම ආවා. කට්ටියම යනවා. ඊට පස්සේ මුළු ගෙදරම පාළුවේ. කොයි ගෙදරත් ඔහොම තමයි තාත්තේ. අවුරුද්දට කට්ටිය වෙනවා. ඊට පස්සේ ආපහු යනවා. ඒකත් හරි. දැන් තාත්තා කවද වැඩ පටන් ගන්නෙ? ත
තව දවස් දෙකක් වගේ ඉඳලම බස් එක පාරට දානවා. එහෙනම් ඉතින් තව දවස් දෙකක් යනකම් මිනිසුන්ට පයින් තමයි යන්න වෙන්නේ. බස් එකටත් කියලා පොඩි නිවාඩුවක් දෙන්න එපා ළමයෝ. පවුල බලාගෙන ගෙනීව සීමාවේ දැන් අර තරංගි තුඹල මොනවද ඇඳගෙන යන්නේ? සාරි අනිමි කිය තමයි අනිමි කියලා කියන්නේ. ආදුනතර සාරි දෙකක්වත් ගන්න ඕනේ. මේ වෙන ගානක් යන්නේ බා. එහෙම නැත්නම් හිඟන්නේක් වගේ තරංගිට යන්නේ කියලා දාම්ම කියන්නේ. අනිම මන් දබා. උඹල ඔය ලෑස්ති කරගත්තා වගේ නෙමෙයි. අනේ මට සාරි ඕනේ නෑ අම්මි. අර ලොක්කයිලගේ ඇට් හෝම් එකට ඇඳපු ගවම මං අඳින්න. මම යනවා. පොලට ගෙනියන්න බඩු ටිකක් එකතු කරගන්නත් තියෙනවා. සොමේ ජයන්ති ඔයාට කරගිට දාගෙන යන්න මල් ළඟ තිබ බඩු වගයක් යන කොමල අනේ හරි ලස්සනයි මසත්තුවත් එක්ක යන්නේ පුළුවන් නම් මාත් එන ඉති එන්නකෝ බෑනේ ගෙදරින් එන එක තමයි ලොකුම ප්‍රශ්නේ මං ආව නැතුනම ප්‍රශ්නයක් නෑ ඔයා අනිවාර්යෙන් දිනල එන්න ඕන හරිනේ මේක බලන්න සෝමේ ෆිනිෂ් කරන්න ප්‍රසිද්ධ නිලියක් නෝ නේද එන්නේ ඔව් මං හිතන්නේ මම කොහොමදනේ? අයියේ මොකද මෙතෙන් වෙලා මොකක් හරි ප්‍රශ්නද මොකුත් නෑ නේද නිකන් අනේ නිකන් බොරු එපා අයියේ මම දන්නවා මොකද්ද ප්‍රශ්නේ කියලා මොකද්ද කුසුම් කියනවා මේ ප්‍රශ්නේ කවදාවත් වෙන්නේ නැහැ කියලා. ඒකනේ. අනේ මන්ද දෙවේ. කුසුම්ට කොච්චර කිව්වත් තේරුම් ගන්නෙ නෑ. කුසුම් කියන කතාවෙත් ඇත්තක් තියෙනවනේ දෙවනේ. කවදාවත් නොලබෙන දෙයක් පස්සේ ගිහින් ජීවිතේ වරද්ද ගන්න ඒකෙල්ල කැමතිත් නෑනේ.
ඔය ප්‍රශ්නේ ඉන්නේ තව කොච්චර කාලකින් දෙදෙවිනි කුසුම් කියන විදිහට ඔය ප්‍රශ්නේ කවදා හරි එනවනේ මං කියන්නේ අයියා මේ ගැන අම්මත් එක්ක කතා කරන්න මං කොහොමද ඔය අම්මත් එක්ක කතා කරන්නේ අරත් ඔයා දන්නවනේ අම්මගේ හැටි හරි මං එහෙනම් මේ ගැන අම්මත් එක්ක කතා කරන්න ඉසුද දැන් මම කොහොමද අම්මට ඔය දේවල් කියන්නේ එහෙමයි කියලා මේ ප්‍රශ්නේ කල් දාන්න එපායි අනික කුසුම්ට හැමදාමත් දෙගිඩියාවෙන් ඉන්න බෑනේ මම ඒක වෙලා බලන්න මම අම්මත් එක්ක කතා කරගන්න ඔයා මේ දේවල් අම්මත් එක්ක කියන්නේ නැන්නේ හරි හරි එහෙනම් මම මේ ගැන කතා කරන්න යන්නේ ඔය අම්මත් එක්ක කතා කරලා ඉක්මනින්ම විසඳ ගන්න දෙවෙනි කොහෙද යන්නේ ගමේ පාර සුද්ධ කරන්න ඕනේ කියලා ශ්‍රමදානයක් දාන්න කොල්ල ටික කතා වුණා මාත් ජයසේනත් එක්ක ඔය ගැන කතා කරා ලබන සමානෙ විතර වැඩේ කරෙන්නේ අයියට ඉදර නිවඩුද මට නම් නිවඩු නෑ අයියේ මටත් එන්න වෙන එකක් නෑ දෙවි අපි එන ශ්‍රමදානෙට තේ දෙන්න මොන හරි අරන් දෙමු මම ජයසේනත් එක්ක කතා කරගන්න ඒක හොඳයි නේ මං එන ගින් එන්න හොඳයි අකේ මම පොල් ටිකක් ගන්නද පොල් ගාලා තියෙන්නේ පුළුවන් නම් මිරිස් ටිකක් අඹරලා ගන්න අකේ අර තරඟෙට යන්න ටිකට් පහක්ම හම්බ වුණා අපි තුන්දෙනා ටිකට් තුනක් තියෙනවා මම එක ටිකට් එකක් මගේ යාළුවෙකුට ඇරියා අකරත් ඕන එකක් දෙන්න. යාළුවෙකුට හරි එන්න කියන්න පුළුවන් නේ. අනේ මට යාළුවෙක්. කෝකටත් එක තියාගන්නකෝ. සෝමි මිරිස් සම්බරනවා පුදුමයි හෙට උදේ ඉර අනිත් පැත්තෙන් පායයි අම්මට දෙන්න මම වැඩක් කළත් වැරදීනේ වැරද්දක් නෙමේ කිව්වේ මිරිස් සම්බරන එක ගැන එක්ක අත දෙවිල්ලයි කියයි මිය පොතු සවුත් වෙනවා කියයි රටේ නැටි දේවල් හොඳ වෙලාවට වෙන වැඩක් ඉතිරි වෙලා නැහැ. මිරිස් සම්බරණ එක මහ ලොකු වැඩක් ඈ. එහෙනම් ඉතින් හැමදාම කරන්න පුළුවන්. එතකොට ඒකේ අගයක් නැහැ.
තරඟට අම්මටත් එන්න තිබුණා නම් කොච්චර හොඳද. අනේ මට ඔය ගිහිලා පුරුද්දක් නැහැ. උඹලා පරිස්සමෙන් ගිහින් වරෙල්ලකෝ. දැන් ඔය ඔක්කොටම ඇතුළට යන්න අවශ්‍යර තියනවද? වැඩිනුත් එක තියෙනවා. හා හා දැන් දෙන්නම ගෙදෙට්ට ගිහිල්ලා උයපල්ලා. කල්පනා කරේ රෝහණ මහත්තයාමට අයිය කියලා කියන මටත් වෙලාවකට මහත්තයලේ අම්මට අක්කේ කියලාත් කියවෙනවා. ඒකත් හරි අපූරු. මට ඉතින් පියදාස අයියට මාමා කියලා කියන්න බෑනේ. ඒකින්ද අයියා කියනවා. ඔව් ඉතින් අනිත් අතට රෝහණ මහත්තයලේ අම්මට මට නැන්ද කියලා කියන්නත් බෑනේ. මාත් ඉතින් හාමිනේ නැත්තම් අක්කේ කියලා කියනවා. රෝහණ මහත්තයා කොහෙද මේ යන්නේ? එහා ගමේ ඉන්නා මගේ යාළුවෙක්. මම මේ ආව හම්බෙන්න යන ගම. ඔව් ඉතින් රෝහණ මහත්තයාට යාළුවන් ගෙන්නම් අඩුවක් නැහැනේ. යන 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 යාළු මිත්‍ර. ඒක හොඳ නැද්ද පියදාස අයියේ? හොඳ හොඳ හොඳ. යාළුවෙ ඉන්න එක කොච්චර හොඳද? හැබැයි රෝහණ මහත්තයෝ හොඳ යාළුවා කවුද නරක යාළුවා කවුද කියලා දැනගෙන ආශ්‍රය කළොත් තමයි වඩා හොඳ. පියදාස අයියේ හොඳ යාළුවා ආශ්‍රය කරන හැටි නරක යාළුවා ආශ්‍රය කරන හැටි මං හොඳට දන්නවා. රෝහණ මහත්තයා රස්සාවට ගියාට පස්සේ හුඟක් වෙනස් වෙලා. කොහොමද මහත්තයෝ රස්සාවේ වැඩ කටයුතු? මේ දවස්වල නම් වැඩ අඩුයි පියදාස අයියේ. අපේ වත්තේ විතරක් නෙවෙයි හැම වත්තකම වැඩ අඩුයි. වැඩ අඩු නම් කොච්චර හොඳද? ඔය කොම්පැනි වල වතු වල වැඩ ගන්න මිනිස්සුන්ගේ මරෝ මරු. රෝහණ මහත්තයා පල්ලෙහාට යන්නේ? ඔව්. ඇයි පියදාසත් යන්නද? යා. මටත් පොඩි උමනාවක් තියෙනවා. දැන් කවද්ද කුසුමි ඔය රූපසුන්දරී තරඟ තියෙන්නේ? මේ මාසේ 25 වෙනිදා නේ. හා. දැන් ඔය ඇඳුම් කැඩුම් වලට එහෙම සෑහෙන වියදමක් ඇති නේද? මං නම් මුකුත් ගත්තේ නෑ. නංගිට නම් සාරි දෙකක් ගත්තා. හා. අනේ මන්ද විකාර නැන්දේ. ඒ වුණාට සෝම නම් ලස්සනට ඉඳීවි. අන්තිම වටේට තේරුණා යකින් හැඩටම ඉන්නේ නංගි නැන්දේ. බලේ අම්මා තිතාන ඉන්නේ නංගි දිනයි කියලා. ඒ ඉතින් ගොඩක්ම නංගි කියන දේවල් අහලා නැන්දේ. කවලාවේ තියාමිනේ. ආ. රුයි. පියදාස. මම මේ කඩේ පැත්තට යන ගමන්. අද කඩේ වහලා දාමිනේ. නෑ මම මේ ගේ පැත්තට ගිහින් එන්න කියලා. තව ටිකකින් හරිනවා. තේක හර ඩිංගම් පොන්නේ ගියාමයි ගේ ඇතුලේ සීනි ඇටයක් නැහැ කියලා දැනගත්තේ. සීනි ටිකක් ගන්න යනකම් හාමිනේ. පියදාස යන්නකෝ. මං සුණඟු නොවි එන්න. එන්නද? අපි යන්න මං. කුසුම්. කබඩි සෙල්ලම් කරන්න තවම ඉඳන් ගමටම ආවා කුසුම්. වා කොහෙද යන්නේ? මම ගියා කමලාවතින් ඇඳලා ගෙදර. ගෙදර ඉන්න කම්මලේ කුසුම්. මන් දන්න විදියට නම් සමාජවාදීන්ට කම්මැලිකමක් හිතෙන්න හැලුනේ. ගෙදරට වෙලා කෙහෙ ගහ හිටව ගත්ත නම් හරිනේ. ඔව් ඔව්. හිටවන්න තිබුණා අපේ තාත්තට වැඩිපුර ඉඩ ගඩන් තිබුණා නා.
කුසුනුත් දැම්මට වීලු කරනවා නේ. අනේ නෑ ගුණපාල. මම ඒක නිකන් කිව්වේ. මේ ඒක නෙමෙයි. අවුරුද්දට කොහෙවත් ගියේ නේද? ඉඩම් හිමි වැවිලි කරුවෙක්ගේ පුතෙක් වුණා නම් මටත් තිබුණා වත්තේ බංගලාවට වෙලා සැපට ඉන්න. ඔන්න ජයසේකරගේ සිරි නම් ඇවිත් ගියා. ඇත්තද? ඒගොල්ලෝ සෙල්ලම් කරන්න ආවද? ආවා දාවා. ඔහුගොල්ලෝ සෙල්ලම් කරන්න සෑහෙන දුරක් යනවානේ. ඇයි ඔයාලගේ පැත්තේ පිටණියක් නැද්ද? තියෙනවා. හැබැයි මෙහෙට තරම් සෙනගෙකුතු එක. ගුණපාල මම මේ පැත්තෙන් යනවා. ආ. මෙතන ළඟයිද ඔයාට? ඔව් ළඟයි. ඔයාත් එනවද අපේ ගෙවල් පැත්තෙන් යන්න? නෑ. කුසුම් දැන් යන්න. මං වෙන වෙලාවක එන්න. මට ගෙදර යන්නත් තියෙනවනේ. හොඳයි. මං එහෙනම් යන්න. අම්මේ කඩේ වැහුවද නෑ චූටි මල්ලි තියලා ආවා ලොකු පුතා මේක හොයරි යන්නද නෑ අම්මේ ගේදුවේ රස්නි ඒක නිසා ටිකක් එළියට ආවා මේ දවස්වල රස්නි වැඩි නේ ලොකු පුතේ අපේ ගේ හොඳයි වෙන තැන් වල රස්නි වැඩි ඒකනේ අම්මගේ දෙයට සිසිලා කියලා නම දැම්මේ කුසුමෙත් කඩේට ඇවිත් ගියේ. ඇයි මේ පැත්තට ආවේ නැත්තේ? මාත් එක්ක කතා කර කර ඉඳලා ගියා. ලබන සතියේ දිහාද කොහෙද කොළඹ යනවා කියලා කිව්වා අර සෝමිගේ තරඟෙට. ලබන සතියේ? මටත් ලබන සතියේ දවසේ කොළඹ යන්න වෙනවා. ඒ මොකද ලොකු පුතේ? හදිසියෙම මේ ජයන්තලා ගෙදර පිරිතක් නියම්මේ. ආ. එහෙනම් ඉතින් නොගිහින් බෑනේ. ඒ ළමයිනුත් ඇවිත් එලි වෙනකම්ම හිටියානේ. ඔව්. ඒක තමයි. ආ. යන දවසට කලින් කියන්නකෝ. මම මොනවා හරි හදලා දෙන්න. ඕනේ අම්මේ. කොළඹ පැත්තේ පිරිත් කියද්දි මේ වගේ ගොඩක් කට්ටිය එතනට ඉන්නේ. එහෙම කියලා පුළුව නෑ ළමයි වැදගත් වෙනකට යදි අතවනවනේ යන්න. මම ඔය යනකොට කඩේ මොනවා හරි අරන් යන්නම් අම්මා මහන්සි වෙන්න ඕනේ නෑ. නේ මන්ද උඹලගේ වැඩ. ඔතනින් නැගිටලා පිළවුඩට ආව නම් ලේසි තාත්තේ. ආ. පස්සේ. පස්සේ අර කොටිද? අක්කේ මං කසාය ටික දීපේ තියන්නද? හොඳයි. හැබැයි වතුර ටිකක් වැඩියෙන් දාන්න. හොඳට හින්දවන්න ඕන. ආ. කෝ බෙහෙත් කුට් ටික. අර රාකි උඩ මුලක් වැඳලා එක. අද මොකද්ද බං සෝමට වෙලා තියෙන්නේ? මොකක් වුණත් හොඳට නේ තාත්තේ. උඹට කියලා මොකක් හරි වැඩක් කරව ගන්න ඇති. ඒකයි ඔය. සෝමේ. ඔය බංකුව ගේන්න. ඔය මොකද ඔය? බෙහෙත් කුට් ටික.
ඕක තමල විවෝ තියසර තියේ. අම්මා හදලා තිබ්බ ගම්බිරිස් කුඩුමුණ. ඕක තියන්න. මං ඇවිත් හොයලා දෙන්න. තා පොඩ්ඩෙන් ගම්බිරිස් හොදි තමයි බොන්න වෙන්නේ මට. කවදාවත් නැතුව කපුන් නැහි අපේ ගෙවල් පැත්තේ. දන්නා දාමිනේ පොඩක් අවිල්ල යන්න කියලා හිතුණා. පවුගේ දවස් ටිකේම ගමෙන් පිට ගියා. වැඩ කීපයක් තිබ්බා. ආපු ගමන් බලලා යන්න කියලා. ඇතුළට ඇවිත් වාඩි වුණා නම් කපුන් නැහි. හොඳයි හොඳයි. දන්නද? ඉඳලා හිටලා ගමේ උදවියගේ දුක සපත් ඉදින් ඉඳලා හිටලා බලන්න එපයි. ආමිනේ ලොකු පුතාගේ විශ්වවිද්‍යාල අධ්‍යාපන කටයුතු ඉවර වෙන්න දැන් ළඟයිද? තව ටික දුහක් තියෙනවා. එහෙමනම් ආමිනේ අපි හොඳ තැනකින් කටයුත්තක් බලමු දැම්මතිය. ආ හපු ඒවට තව කල් තියෙනවා කපුන් නැහේ. උපාධිය පාස් කරලා රස්සාවක් කරලා මෙපෙයි ඕව ගැන හිතන්න. ඒක නම් ඉතින් එහෙම තමයි. ඒත් ඉතින් ආමිනේ ওই දේවල් කරන්නේ තව කී කාලෙකින්ද? ඈ ආමිනේ දැන් දෙවනි පුතත් හොඳ රස්සාවක් කරනවලු නේද? ඈ පුතා වත්තේනේ වැඩ කරන්නේ. එයාට දැන් හොඳයි. ආමිනේ අපි දෙවනි පුතාට හොඳ තැනකින් කටයුත්ත බලමු. දැන් කලවයසත් හරිනේ. මේක රස්සාවකුත් තියෙනවනේ. බැරි වෙලාවත් වැඩිය වල වල පැටලෙන්න පුළුවන් දැන්. ඈ කපුනේ බලන්නෙම කාට හරි කසාදයක් කරලා දෙන්නනේ. ඒක ඉතින් ආමිනේ වගේ රස්සාවනේ. අනිත් එක ඉතින් මම වැරද්දක් කරනවද කාටවත්? මමත් බලන්නේ කාට කාටත් හොදක් කරන්නනේ. නෑ නෑ නෑ. කොහොම වුණත් ලොකු පුතාගෙන් පස්සේ තමයි දෙවෙනි ගැන බලන්නේ. කපුන් නැහේ තේ එකක් බොනවද? නැති වුණත් කමක් නැහැ ආමිනේ. නෑ නෑ. ඉන්න. මන් තේ එකක් හදාගන්නම්.